අද අපි කරන්නේ Crack the code challenge එක. තුවා නම්බරයක් ලියන්න. නම්බර් 4ක්. මම නම්බර් 4ක් ගෙස් කරන්න ඕනේ. මම පටන් ගන්නවා. කියන්න. 27යි 89. එකක් හරි හරි පොසිෂන් එකේ. 6යි 5යි 3යි 0යි. එකක් හරි හැබැයි හරි පොසිෂන් එකේ නෙමෙයි. 24යි 84යි. එකක් හරි හරි පොසිෂන් එකේ, එකක් හරි හැබැයි වෙන තැනක තියෙන්නේ. හරි. 3යි 4යි 7යි 9යි. දෙකක් හරි හැබැයි හරි පොසිෂන් එකේ නෙමෙයි. 28යි 44. දෙකක් හරි හැබැයි හරි පොසිෂන් එකේ නෙමෙයි. 7යි 4යි 3යි 9යි. දෙකක් හරි හැබැයි හරි පොසිෂන් එකේ නෙමෙයි. ඕකේ. 42යි 89. දෙකක් හරි හරි පොසිෂන් එකේ. හරි පොසිෂන් එකේ. අමාරුයි මේක නම්. 1යි 7යි 4යි 2යි. දෙකක් හරි හරි පොසිෂන් එකේ. යෙස් හරි මං දන්නවා. 7යි 4 තියෙන තැන මං දන්නවා. මැද්දේ තියෙන්නේ. 41යි 80යි. දෙකක් හරි හරි පොසිෂන් එකේ, එකක් හරි හැබැයි හරි පොසිෂන් නෙමෙයි. 3යි 7යි 4යි 6යි. තුනක් හරි හරි පොසිෂන් එකේ. තුනක් හරි හරි පොසිෂන් එකේ. ඕ ගොඩ්. 43යි 81. තුනක් හරි හරි පොසිෂන් එකේ. ගොඩ් ගොඩ් ගොඩ්. මොකද්ද? 5 7 4 6. තුනක් හරි හරි පොසිෂන් එකේ. ඕකේ. 45යි 81. තුනක් හරි හරි පොසිෂන් එකේ. ඔව් අපි දෙන්න ළඟ ළඟ යන්නේ ගයිස්. එක නම්බරයක් තියෙන්නේ. උෆ් 8 7 4යි 6. තුනක් හරි හරි පොසිෂන් එකේ. No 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 no. 46 81. No! No! මම 44 කියන්න ගියා. ඔය මොකද්ද පළවෙනි නම්බරේ? දෙක. එක නම්බරෙන් මිස් වුණේ. ඔව් ළඟින් ළඟින් ගියා. ඒ මං තමයි.